Hey, hey, hey. Hey, hey, hey. අපි දැන් ඇවිල්ලා ඉන්නේ ස්වීඩන් වල තියෙන ලොකුම වෝටර්ෆෝල් එක ලොකුම කියන පළලම වෝටර්ෆෝල් එක. ඉතින් අපි දැන් වාහනේ පාක් කරා. වාහනේ පාක් කරලා ඉස්සරහට යන්න ඕනේ. ඉස්සරහට ගිහිල්ලා මෙතන කැෆේ එකක් තියෙනවා මම පෙන්නන්නම්. මේ තියෙන කැෆේ එක අපි මුලින්ම කරන්න ඕනේ පාකින් ටිකට් එකක් මෙතනින් ගන්න ඕනේ. මේක තමයි පාකින් ටිකට් ගන්න මැෂින් එක. මේකේ මුලින් අපි ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගන්න ඕනේ මෙහෙම. ඊට පස්සේ මේකේ තියෙනවා ස්ටෙප් අප් ස්ටෙප් ඩවුන් ස්ටෙප් ඩවුන් ස්ටෙප් ඩවුන්. ඊට පස්සේ කන්ෆර්ම්. ඔය විදිහට මේක ගිහිල්ලා මේකේ තියෙනවා ඕනනම් ෂවර් කරන්න ඕනනම් ක්‍රෝන් 35ක් එක්කෙනෙක්ට එකපාරකට. ඊට පස්සේ මෝටර් හෝම් නවත්තන්න පුළුවන් මේක ක්‍රෝන 210ක් යනවා. ඊට පස්සේ ඒක මෝටර් හෝම් එක කරන්ට් එකත් එක්ක ගන්නවා නම් ඒ කියන්නේ ඉලෙක්ට්‍රිසිටි ගන්නවා නම් 245ක් ක්‍රෝන යනවා. ඔය විදිහට එකේව තියෙනවා. ඊට පස්සේ මෙතන කාඩ් එක ඉන්සර්ට් කරලා මේක ඇක්සෙප්ට් කරන්න ඕනේ. මම ඉස්සෙල්ලා බැලුවා පාකින් ටිකට් එක ගන්න. නමුත් මැෂින් එකේ මොන හරි වැඩ කරන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා. ඊට පස්සේ අපි කැෆේ එක ඇතුළට ගිහලා බලමු කොහොමද කියලා. මේගොල්ලෝගේ සර්විස් එක කොහොමද ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. ඇතුළට එනකොට ඉතින් අර එළියේ තියෙන සීතල ඔක්කොම නැති වෙනවා. ඇතුළ හරි වෝම්. රිසෙප්ෂන් එක මෙහෙම තියෙනවා. මගේ ෆෝන් එක. It's mine. Hello there. Yeah, I forgot. Yeah. මේ ඉන්නේ අපේ කට්ටිය. Okay. This way, and that way. It all goes to the same place. Oh, okay. Like we can walk. This is the.
you guys have to take long time ago you have to take a cart to cross. ඉතින් අපි waterfall එකේ එක කෑල්ලකට ඇවිල්ලා තියෙන්නේ එක තැනකට. ඉතින් අපේ කට්ටිය ඉස්සරහා යනවා. ඒගොල්ලෝ හරි සතුටුයි. මොකද දවස් ගාණක් අපි මේකට එන්න ප්ලෑන් කරාට හැමදාම අපට ක්ලයිමේට් එක මොකක්ම හරි එක්ක වහිනවා එක්ක මොනවාම හරි කොහුළඟ වැඩි. ඒ හින්දා අපට හැමදාම එන්න බැරි වෙනවා. ඉතින් අදත් පොඩ්ඩක් වැස්ස වුණත් අපි කොහොම හරි අද යනවා කියන ඒ කායන පරමාර්ථයෙන්ම හිටියා. ඉතින් කොහොම හරි අපි අද ආවා. අපි බලමු තව ඉස්සරහට කොතර ලස්සනද කොහොමද කියලා. මේ තියෙන්නේ මේ දැන් මේ මෂ්රූම් හැදෙනවා. මේ මොනවද මේ කාලෙට මෂ්රූම් හැදෙනවා. දැන් අපිට ඕටම් එක එන්නනේ හදන්නේ. දැන් මේ කාලේ මෂ්රූම් හැදෙනවා. මම මේවට පෙන්නේ ඕගොල්ලන්ට පෙන්නේ ඒක මෂ්රූම් එකක්. නමුත් ඒවා කන්න බෑ. කන්න පුළුවන් ඒවා තියෙනවා, කන්න බැරි ඒවා තියෙනවා. ඉතින් තාම පොන්නනම් මම another mushroom. හරි. ඉතින් බලන්න මේක කොච්චර ලස්සනද කියලා. මේක තමයි සූට් වල තියෙන ලොකුම දියැල්ල. අම්මෝ වගේ මූණට පිනිපිනි වගේ. මේ උඩ තියෙන view point එකක්. අපි එතන ඉඳන් ෆොටෝස් වගේකුත් ගහුවා. එතන ඉඳන් අපි වීඩියෝ ක්ලිප් වගේකුත් ගත්තා. මම මේකට අප්ලෝඩ් කරන්නම් ඒක. බලන්න කොච්චර ලස්සනද කියලා මේක. ලංකාව වගේ නම් තැන තැන ටොපික් වල එහෙම දාලා නැහැ. ඒක තමයි තියෙන වැදගත්ම දේ. හරි පිරිසිදුයි.
ඉතින් අපි වෝටර්ෆෝල් එක බලලා ආවා. දැන් අපි මෙතනින් යන්න හදන්නේ. අපි යනවා තව වෝටර්ෆෝල් එකක් තියෙනවා ළඟ. අපි කිලෝමීටර් 40ක් විතර පෙන්නනවා මෙතන ඉඳලා. අපි එතෙන්ටත් ගිහිල්ලා බලමු ඒක මොන වගේද කියලා.